ඉතින් ආදරණීය සහෝදර සහෝදරයනි, අද ටිකක් වෙනස්ම වැඩසටහනක ඔයාලත් එක්ක කතා කරන්න කියලා මම කල්පනා කරා. අපි කලින් පාඩමේ නම් ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ මේ තියෙන ව්‍යවස්ථානුකූලවාදය කියන න්‍යාය පිළිබඳ අපි සාකච්ඡා කරා. ඉතින් මෙතනදී මම අද දවසේ ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ තවත් කොටසක් වෙන මේ මානව හිමිකම්, නැත්තම් මේ අපි කියනවා හියුමන් රයිට්ස්. අද වර්තමාන ලෝකයේ වෙද්දි මේ මානව හිමිකම් කියන සංකල්පය වටා ගොඩාක් දේවල් ගොඩනැගිලා තියෙනවා. මිනිස්සු මානව හිමිකම් වෙනුවෙන් සටන් කරන සමාජයක් වෙලා තියෙනවා අද වර්තමාන ලෝකයේ. මොකද්ද මේ මානව හිමිකම් කියන්නේ? human rights. What is human rights? මිත්‍රවරුනි, මේ මානව හිමිකම් කියන්නේ ලෝකයේ වෙසෙන සියලුම මානවයන්ට ගෞරවාන්විත ජීවිතයකට, එහෙමත් නැත්නම් පුනර්පෞරුෂ සංවර්ධනයකට, තවත් අපි ගත්තොත් සමාජ සාධාරණත්වයකට පාර කියන මඟ පෙන්වන සදාචාර හිමිකම්. මේ මානව හිමිකම් අපි තවත් නමකින් හඳුන්වන සදාචාර හිමිකම් කියලා. අද ලෝකෙද්දී මිනිස්සු මානව හිමිකම් කියන දේ වටේ විශාල වශයෙන් එකතු වෙලා තියෙනවා. මේ සදාචාර හිමිකම් එක්ක තමා ඕනම මිනිසෙක් මේ ලෝකෙට ඉපදිලා තියෙන්නේ. මේ ලෝකෙට ඉපදෙන හැම මිනිසෙක්ම සදාචාර හිමිකම් වලට උපතින්ම අයිතිවාසිකම් කියනවා. ඉතින් සහෝදරවරුනි, මේ මානව අයිතිවාසිකම් වටේ අපි කතා කරද්දී අපිට අමතක කරන්න බැරි චරිතයක් තමයි හැරල්ඩ් ලැස්කි කියන්නේ. හැරල්ඩ් ලැස්කි කියන්නේ 20 වෙනි සියවසේ මහා බ්‍රිතාන්‍යයේ ජීවත් වෙච්ච ආර්ථික විශේෂඥයෙක් වගේම දේශපාලන න්‍යායවේදී. ඉතින් මේ හැරල්ඩ් ලැස්කි කියනවා ඕනම මිනිසෙක් උපතින්ම මේ සදාචාර හිමිකම් වලට අයිතිවාසිකම් කියනවා වගේම රාජ්‍යයේ පදනම අයිතිවාසිකම් කියලා මේ හැරල්ඩ් ලැස්කි අපිට පැහැදිලි කරනවා. ඔහුගේ ප්‍රධානම තර්කය තමයි රාජ්‍යයේ පදනම වෙන්නේ මේ සදාචාර හිමිකම් නැත්නම් මේ අයිතිවාසිකම් කියන දේ තමයි රාජ්‍යයේ පදනම වෙන්නේ කියලා හැරල්ඩ් ලැස්කි අපිට කියලා දෙනවා. ඉතින් ලෝකේ ජාත්‍යන්තර මානව හිමිකම් දිනයක් කියලා එකකුත් තියෙනවා. ඒ තමයි දෙසැම්බර් 10 වෙනිදා. දෙසැම්බර් 10 වෙනිදා තමයි ලෝකේ ජාත්‍යන්තර මානව හිමිකම් දිනේ. ඇයි දෙසැම්බර් 10 වෙනිදා ජාත්‍යන්තර මානව හිමිකම් දිනේ කියලා නම් කරලා තියෙන්නේ? එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විශ්ව මානව හිමිකම් ප්‍රකාශනය 1948 දෙසැම්බර් 10 වෙනිදා සම්මත වෙනවා. ඉතින් මේ 1948 දෙසැම්බර් 10 වෙනිදා සම්මත වෙච්ච එක්සත් ජාතීන්ගේ විශ්ව මානව හිමිකම් ප්‍රකාශනය හින්දා තමයි දෙසැම්බර් 10 වෙනිදා ජාත්‍යන්තර මානව හිමිකම් දිනේ කියලා නම් කරලා තියෙන්නේ. එදාට මුළු ලෝකෙම මානව හිමිකම් කියන මාතෘකාවට එකතු වුණා. මිනිස්සු පෙළපාලි යනවා, මිනිස්සු එක සමරනවා, ඒ වෙනුවෙන් තමන්ගේ හඬ ඉදිරිපත් කරනවා, පෙළපාලි යනවා. මානව හිමිකම් කියන දේ ඉතාමත් ජයශ්‍රීයෙන් සමරන්නේ දෙසැම්බර් 10 වෙනිදා. ඉතින් මම ඔයාලට කියලා දෙන්න මේ විශ්ව මානව හිමිකම් ප්‍රකාශනයේ, එක්සත් ජාතීන්ගේ විශ්ව මානව හිමිකම් ප්‍රකාශනයේ තියෙන අංක 1 සෑම පුද්ගලයෙකුට ජීවත් වීමටත්, නිදහසේ හැසිරීමටත්, තම පුද්ගලික ආරක්ෂාවටත් හිමිකම් තියෙනවා. 2 සිතීමේ, හෘද සාක්ෂිය සහ ආගම දැරීමේ අයිතිවාසිකමත් හිමිකමත් මිනිසුන්ට තියෙනවා. අංක 3 ඕනම කෙනෙක්ට තනිවත් හවුලෙත් දීපල සඳහාත් හිමිකම් තියෙනවා. අංක 4 තම රටේ රාජ්‍ය සේවයට පිවිසීමට ඕනම කෙනෙක්ට එක සමාන අයිතියක් තියෙනවා. කිසිම වෙනසක් නැහැ. හැමෝටම එකම සමාන අයිතියක් තියෙනවා. රටක ජීවත් වෙන ඕනම පුරවැසියෙක්ට සමාන අයිතියක් තියෙනවා තම රටේ රාජ්‍ය සේවයට සම්බන්ධ. අංක 5 වෙන්නේ මේ විදියට රාජ්‍ය සේවයටත් පුද්ගලිකාංශයට සම්බන්ධ වෙන ඕනම කෙනෙක්ට, ඕනම සේවකයෙක්ට තම අයිතිවාසිකම් රැකගන්න වෘත්තීය සමිති පිහිටවා ගන්නත් පුළුවන්. වෘත්තීය සමිති වලට සම්බන්ධ වෙලා ක්‍රියාශීලී වැඩ කරන්නත් පුළුවන්. ඒකත් එක හිමිකමක්. ඉතින් මේ මානව හිමිකම් වල උපත ගත්තොත් මේ මානව හිමිකම් එකටම ආරම්භ වෙන්නේ මහා බ්‍රිතාන්‍යයේ. ඒ කියන්නේ 17 වෙනි සියවසේ එංගලන්තයේදී තමයි මේ මානව හිමිකම් නැත්නම් මේ හියුමන් රයිට්ස් කියලා වර්තමාන ලෝකයේ අපි කතා කරන මේ පුළුල් මාතෘකාව, මේ සංකල්පයේ උපත ලබන්නේ මහා බ්‍රිතාන්‍යයේ. ඉතින් සහෝදරවරුනි, මේ 17 වෙනි සියවසේ ජීවත් වෙච්ච මහා බ්‍රිතාන්‍යයේ හිටපු ප්‍රබල දේශපාලන න්‍යායවේදියෙකු වෙච්ච ජෝන් ලොක් තමා මේ මානව හිමිකම් සම්බන්ධයෙන් එකටම අනාවරණය කරපු පුද්ගලයා විදිහට අපිට හඳුන ගන්න පුළුවන්. හැබැයි මේ මානව හිමිකම් කියන සංකල්පයේ වටේ ගෙතිච්ච තවත් අදහස් තියෙනවා. ඒ කියන්නේ සමහර න්‍යායවේදී සමහරක් ඇතමුන් ඉන්නවා. ඒගොල්ලෝ කියන විදිහට මේ මානව හිමිකම් කියන එක මිනිස්යාගේ ආරම්භයේ ඉඳලම තිබිලා තියෙනවා. හරියට මම ඔයාලට කිව්වොත් ඒක තවත් පැහැදිලි කරලා, සාමාන්‍යයෙන් මානවයාගේ ඉතිහාසය අපි ගත්තොත් වසර මිලියන 3කට වඩා අධිකයි කියලා අපි ඉගෙනගෙන තියෙනවා. ඉතින්
මේ මානවයාගේ මේ මානව ශිෂ්ටාචාරය ආරම්භයේ ඉඳන්ම මේ මානව හිමිකම් මනුෂ්‍ය ජීවිතයත් එක්ක බැඳිලා තිබ්බ කියලා ඇතැම් න්‍යායවේදියෝ ඇතැම් අදහස් පළ කරපු මිනිස්සු අදහස් දක්වලා තියෙනවා මේ ලෝකේ විවිධ අවස්ථාවලදී. සරලව කිව්වොත් මානව හිමිකම් කියන්නේ මානවයාගේ ශිෂ්ටාචාරයේ තරම්ම පරණ සංකල්පයක් කියලා ලෝකේ ඉතාමත් ප්‍රබල මතයක් තියෙනවා. හැබැයි මේ ලෝකේ මීට අවුරුදු 200-300කට කලින් තිබ්බ රාජාණ්ඩු පාලනයන් යටතේ නම් මේ මානව හිමිකම් කොහොමත් ආරක්ෂා වුණේ නැහැ. මානව හිමිකම් මුළු මොනින්ම උපුටා දාලා තමයි මේ රාජාණ්ඩු ක්‍රම මේ ලෝකේ පැවති. උදාහරණයක් විදිහට අපි නිකන් මතක් කරගත්තොත් ප්‍රංශයේ 16 වෙනි ලුයි රජු. ප්‍රංශයේ 16 වෙනි ලුයි රජු කියන්නේ ප්‍රංශයේ ඉතාමත් දැඩි රාජාණ්ඩු ක්‍රමයක් පවත්වාගෙන ගිය රජ කෙනෙක්. ඉතින් ප්‍රංශ විප්ලවය ඇති වෙන්නේ මේ රාජාණ්ඩු ක්‍රමයේ පෙරලීමේ මූලික අභිප්‍රාය ඉස්සරහට ගෙනල්ලා තමයි මේ ප්‍රංශ විප්ලවය උනත් ඇති වෙන්නේ. ඊට පස්සේ මානව හිමිකම් වලට ප්‍රංශයේ මුළු යුරෝපයේ තාමත් විශේෂ තැනක් හිමි වෙනවා. මානව හිමිකම් කියන දේ ගත්තම ඒවා අපිට තව ටිකක් පැහැදිලි කරගන්න පුළුවන්. ඒවා අපි හඳුන්වනවා දේශපාලන විද්‍යාව සහ මේ මානව හිමිකම් කියන විෂය ඇතුළත විශ්ව සාධාරණ අයිතීන් කියලා. මානව හිමිකම් කිසිවෙකුට අහිමි කළ නොහැකි සෑම මිනිසෙක්ම ඒ කියන්නේ කාන්තාවක් හෝ වේවා පුරුෂයෙක් හෝ වේවා ඔහු හෝ ඇය මිනිසෙක් වීම නිසාම උරුමයෙන්ම ලැබෙන දෙයක් විදිහට තමයි මේ මානව හිමිකම් කියලා අපි හඳුන්වන්නේ. ඒක සරල තේරුම තමයි මේ මානව හිමිකම් වලට ස්ත්‍රී පුරුෂ ભેදයක් නෑ. අත්‍තරම ලිංග ભેදයකින් තොරව තමයි මේ මානව හිමිකම් මුළු ලෝකේ වෙසෙන ජීවත් වෙන සෑම පුරවැසියෙකුටම හදවත ගැහෙන සෑම පුරවැසියෙකුටම මේ මානව හිමිකම් කියන දේ උරුම වෙලා තියෙනවා. උපතින්ම උරුම වෙලා තියෙනවා. ඉතින් මේ මානව හිමිකම් මනුෂ්‍යත්වයේ මත පදනම් වෙන හින්දා මේවා හැමෝටම සමානයි. මානව හිමිකම් කියන දේ මුළු ලෝකයේ වෙසෙන සෑම කෙනෙකුටම සමානයි. ඊට හේතුව මානව හිමිකම් කියන්නේ මනුෂ්‍යත්වයේ මත පදනම් වෙන තාමත් ප්‍රබල සංකල්පයක්. මානව හිමිකම් කියන දේ ලෝකේ කිසිම තැනකදී කඩ වෙන්න ඕනේ නැති දෙයක්. කඩ නොවිය යුතු දෙයක් තමයි මානව හිමිකම් කියන්නේ. මේ විදිහට මානව හිමිකම් ලෝකේ කොතනක හැරි කඩ වෙනවනම් ඊට විරුද්ධව හඬ නගන්න ඊට විරුද්ධව නැගී සිටින්න ඕනම කෙනෙකුට අයිතියක් තියෙනවා. ඕනම රාජ්‍යයක ප්‍රධානම වගකීම වෙන්නේ මේ මානව හිමිකම් සහ පුද්ගල නිදහස කියන දේ ආරක්ෂා කරන එක. පුද්ගල නිදහස හෝ මේ මානව හිමිකම් කියන දේ ආරක්ෂා කරන්න බැරි නම් ඒ ආණ්ඩුව නැත්තම් එහෙම රාජ්‍ය අපි කියනවා පරාජිතයි. පරාජිත ආණ්ඩුවක් නැත්තම් පරාජිත රාජ්‍යයක්. සංවර්ධිත රාජ්‍යයක් වෙන්නේ නැහැ කවදාවත්. මානව හිමිකම් නැත්තම් මේ පුද්ගල නිදහස පුරවැසියාගේ ජීවිතය ආරක්ෂා කරන එක ඒ වෙනුවෙන් අපකැප වෙන එක තමයි ඕනම රාජ්‍යයක පළවෙනි අරමුණ වෙන්න ඕන. මානව හිමිකම් කියන සංකල්පය කතා කරද්දී මේකට ප්‍රධාන උදාහරණ කීපයක් අපිට ලෝකයේ අධ්‍යයනය කරලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම 1679 දී සම්මත වෙච්ච බ්‍රිතාන්‍ය හබයාස් කෝපුස් පනත. ඊට පස්සේ එංගලන්තයේ 1689 දී සම්මත වෙච්ච බ්‍රිතාන්‍ය අයිතිවාසිකම් පනත. විතර නෙමෙයි 1776න් පස්සේ ඇමරිකානු යුද්ධයෙන් පස්සේ සිදුවෙච්ච ස්වාධීන ප්‍රකාශන වගේ මේ දේවල් අතීතයේ අපිට මේ මානව හිමිකම් සම්බන්ධයෙන් එන මුල් පුරුක් විදිහට හඳුන්වා ගන්න පුළුවන්. මානව හිමිකම් සම්බන්ධයෙන් මානව හිමිකම් තහවුරු කරන්න අතීතයේදී මේ මානව හිමිකම් ආරම්භයේදී පැවති මූලාශ්‍ර විදිහට අපිට මේ උදාහරණ ගන්න පුළුවන්. මේ මූලික අයිතිවාසිකම් පිළිබඳ කතා කරද්දී අපිට අපේ රට කවදාවත් අමතක කරන්න බෑනේ. ඉතින් අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 3 වෙනි පරිච්ඡේදයේ මේ මූලික මිනිස් අයිතිවාසිකම් කියන දේ විශේෂයෙන්ම පැහැදිලි කරලා තියෙනවා, සඳහන් කරලා තියෙනවා. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකකින් ඔයාලට පෙන්නුවා අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව. ඒ තමයි මේ තියෙන අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව. අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි වගන්තියෙන් තහවුරු කරලා තියෙනවා මානව අයිතිවාසිකම් කියන්නේ මොනවද කියලා. ඉතින් මම ඔයාලට මේකේ තියෙන මූලික මිනිස් අයිතිවාසිකම් සම්බන්ධයෙන් තියෙන පරිච්ඡේදයේ පුංචි කරුණු කාරණා ටිකක් ඕගොල්ලන්ට දැන් කියන්න. දැන් බලමු මොනවද ඒ කියලා. සිතීමේ නිදහස, හෘද සාක්ෂියේ නිදහස සහ ආගමික නිදහස කියන දේ 10 වෙනි වගන්තියෙන් අපිට පෙන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ වද හිංසාවලින් නිදහස, සර්ව සාධාරණත්වයේ අයිතිවාසිකම. ඊට පස්සේ අපි ගත්තොත් භාෂණයේ, රැස්වීමේ, සමාගමේ, රැකියාවේ සහ යාම් ඊම් යනාදී නිදහස. මේ වගේ දේවල් අපිට
ශ්‍රී ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 3 වෙනි පරිච්ඡේදය කියවුවොත් අපිට බලා ගන්න පුළුවන් මොනවද මේ මූලික අයිතිවාසිකම් වලට අපේ රටේ දීලා තියෙන තැන මොන වගේ තැනක්ද කියන්නේ. මේ විදිහට මානව හිමිකම් කියන දේ බ්‍රිතාන්‍යයේදී උපත ලැබලා මේ විදිහට අඩියෙන් අඩි ඉස්සරහට ඇවිල්ලා ලෝකේ පුරා ජනප්‍රිය වෙලා පසු කාලීනව යුරෝපයේදී මුද්‍රිත මාධ්‍ය නිදහස් ශ්‍රමය වගේ දේවල් එක්ක ඒ වගේ වටිනාකම් එක්ක මේ මානව හිමිකම් කියන දේ තවත් ලෝකේ පුරා විහිදිලා යනවා. ලෝකේ ග්‍රහණය කරන ගන්න මේ මානව හිමිකම් කියන සංකල්පය මිනිස්සු ලක්ෂ ගණන් කෝටි ගණන් මේ මානව හිමිකම් කියන සංකල්පේ වටා එකතු වෙනවා. ඒ මානව හිමිකම් කියන දෙයට ඇලුම් කරන්න පටන් ගන්න. මානව හිමිකම් කියන්නේ මොකද්ද කියලා ඉගෙන ගන්න පටන් ගන්නවා. ජෝන් ලොග් ඉඳලා මේ මානව හිමිකම් කියන දේ සමාජවාදය, ලිබරල් වාදය ඔස්සේ තවත් වර්ධනය වෙනවා. ඒ කියන්නේ දේශපාලන මතවාද මතත් මේ මානව හිමිකම් කියන දේ එකතු වෙනවා. දේශපාලන මතවාදත් එක්ක. හැබැයි අපිට අමතක කරන්න බෑ ෆැසිස්ට්වාදී කියන දේශපාලන මතවාදය. ඒ කියන්නේ යුරෝපයේ ප්‍රබල පෙරලියක් කරපු නත්සිවාදය ෆැසිස්ට්වාදය මේ වචන දෙකේම එකම සංකල්පය තියෙන්නේ. වචන දෙකක් වුණාට මේ නත්සිවාදී ෆැසිස්ට්වාදය කියන ඉස්සරහා මානව හිමිකම කියන දේ බිඳුවයි. මානව හිමිකම කියන දේ විනාශ වෙලා ගියා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් දැන් ජර්මනියේ ඇඩෝල්ෆ් හිට්ලර්ගේ පාලනය යටතේ මානව හිමිකම් කියන දේ හරියටම කියවොත් නිකන් තහනම් වචනයක් වගේ තිබ්බේ. ඒකට හේතුව මේ ජර්මනියේ සම්පූර්ණ පාලනය තිබෙන්නේ ඇඩෝල්ෆ් හිට්ලර්ගේ යටතේ. රාජ්‍ය නායකයා තමයි රාජ්‍යයේ දෙවියා විදියට සැලකුවේ. ඔහුට ඕන දේ ඔහුට ඕන දෙයක් කරන්න පුළුවන්. ඔහුට ඕන වෙලාවක ඕනම දෙයක් රට වෙනුවෙන් කරන්න පුළුවන්. රටේ ඕනම තීරණයක් ගන්නේ රාජ්‍ය නායකයා. ඉතින් මානව හිමිකම් කියලා මිනිස්සුන්ට වෙනම නිදහසක්වත් මිනිස්සුන්ගේ ජීවිතේ මිනිස්සුන්ට කැමති දේ කරන්න පුළුවන් අවකාශයක් මේ ජර්මනි නත්සිවාදී සහ ෆැසිස්ට්වාදී අස්සේ මිනිස්සුන්ට තිබෙන්නේ නැහැ. මානව හිමිකම් කියන්නේ සම්පූර්ණ විනාශ වෙච්ච කාලයක් විදිහට අඳුරු කාලයක් විදිහට මානව හිමිකම් කියන සංකල්පයටම අඳුරු කාලයක් විදිහට තමයි මේ ෆැසිස්ට්වාදී නැත්තම් මේ නත්සිවාදී රාජ්‍යයන් ක්‍රියාත්මක වූ කාලය අපිට අඳුර ගන්න පුළුවන්. ඉතින් මේ වර්තමාන ලෝකයේ වෙද්දී මානව හිමිකම් කියන සංකල්පය ප්‍රධාන කොටස් 5කට අපිට වෙන් කරලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා 5 categories of human rights. සිවිල්, පොලිටිකල්, ඉකොනොමික්, සෝෂල් ඇන්ඩ් කල්චරල්. ඒ කියන්නේ සිවිල් අයිතිවාසිකම්, දේශපාලන අයිතිවාසිකම්, ආර්ථික අයිතිවාසිකම්, සමාජ අයිතිවාසිකම් සහ සංස්කෘතික අයිතිවාසිකම්. ඉතින් අපි බලමු මේ මොනවාද මේ 5 categories of human rights කියලා අපිට පෙන්වන්නේ කියලා. පළවෙනි එක සිවිල්. The right to be treated as an equal to anyone else in society. මොකක්ද මේකේ තේරුම? අපි මේකේ තේරුම සිංහල තේරුම අපි බලමු. සමාජයේ ඕනෑම කෙනෙකුට සමාන ලෙස සැලකීමේ අයිතිය මේ සිවිල් රයිට් එක කියලා අපි හඳුන්වනවා. එහෙම නැත්නම් සිවිල් අයිතිවාසිකම කියලා අපි හඳුන්වනවා. කියන්නේ සමාජයේ ඕනම කෙනෙකු එක සමාන ලෙස සලකන්න ඕන කියන දේ තමයි මේ පළවෙනි අදහසින් අපිට ගන්න තියෙන්නේ. දෙවෙනි එක political. The right to vote, to freedom of speech and to obtain information. මොකද්ද මේ? ඒකේ තේරුම තමයි ඡන්දය ප්‍රකාශ කිරීමේ අයිතිය, කතා කිරීමේ අයිතිය සහ තොරතුරු ලබා ගැනීමේ අයිතිය. විශේෂයෙන් අපි මතක් කරගන්න ඕන 19 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය. අපේ ලංකාවේ කරපු 19 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය. ඒ කියන්නේ යහපාලන යුගයේදී මේ තොරතුරු ලබා ගැනීමේ අයිතිය තහවුරු කරලා දුන්නා. ඒ හින්දා වර්තමානයේ ඕනම කෙනෙකුට රටේ ඕනම පුරවැසියෙකුට ඕනම තොරතුරක් ලබා ගැනීමේ අයිතිය නිදහසේ පවතිනවා. තුන්වෙනි එක මොකද්ද? මේක තියෙනවා. Economic. The right to participate in an economy that benefits all and to desirable work. මොකද්ද මේ economic right එකේ සිංහල පැහැදිලි කිරීම? සියල්ලන්ටම ප්‍රතිලාභ ලැබෙන සහ තමන්ට කැමති වැඩ කටයුතු වල සහභාගී වීමේ අයිතිය තහවුරු කරලා දීලා තියෙනවා. මේ ආර්ථික අයිතිවාසිකම් කියන කාණ්ඩය යටතේ. ඊළඟ එක social. The right to education, health care, food, clothing, shelter and social security. මොකක්ද මේ social right එකේ සිංහල පැහැදිලි කිරීම? අපි ගත්තොත් අධ්‍යාපනය, සෞඛ්‍ය, ආහාර, ඇඳුම් පැළඳුම්, නවාතැන් සහ සමාජ ආරක්ෂාව සඳහා ඇති අයිතිය මේ social නැත්නම් මේ සමාජ අයිතිවාසිකම් කියන කාණ්ඩය යටතේ අපිට විග්‍රහ කරගන්න පුළුවන්.
ඊළඟට cultural, the right to freedom of religion and to speak the language and to practice the culture of one's choice. මොකද්ද මේ සංස්කෘතික අයිතිවාසිකම? ආගමී නිදහසට සහ භාෂාව කතා කිරීමට සහ තමන් කැමති සංස්කෘතියක් අනුගමනය කිරීමට ඇති අයිතිය සංස්කෘතික අයිතිය නැත්නම් කල්චරල් රයිට් එක කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. ඉතින් මිත්‍රවරුනි මම හිතනවා ඔයගොල්ලන්ට මේ අද මම පැහැදිලි කරපු මානව හිමිකම් සම්බන්ධයෙන් දැන් පුළුල් දැනුමක් ඔයගොල්ලන්ට ගන්න හම්බුණා කියලා. ඉතින් මේකේ තව පොඩි කැලලක් තියෙනවා ඔයගොල්ලන්ට අනිවාර්යෙන් කියන්න ඕනේ. රටක මානව අයිතිවාසිකම් ආරක්ෂා වෙන්න නම් මෙන්න මේ වගේ වටිනාකම් ටිකක් ඒ රටේ තියෙනවා නම් ඉතාමත් වැදගත් වෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් මගින් මානව අයිතිවාසිකම් තහවුරු කරලා තිබීම උදාහරණයක් විදිහට අපේ ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙනවා වගේම නීති ආධිපත්‍ය සහ සමානාත්මතාවය ඒ වගේම අපි තව ගත්තොත් ස්වාධීන අධිකරණයක පැවැත්ම ස්වාධීන පොලිසියක පැවැත්ම ඒ වගේම කිසිවෙකුට පක්ෂපාතී නැති ස්වාධීන හොඳ ශක්තිමත් මාධ්‍යයක් රටේ තිබීම මේ මානව හිමිකම් ආරක්ෂා වීමට ප්‍රධාන වටිනාකම් විදිහට මේව අපිට හඳුන ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මානව හිමිකම් කියන්නේ මොනවාද? මානව හිමිකම් මේ උපත කොහෙද සිද්ධ වුනේ? ඒක කොහොමද වුනේ? කවුද මෙහි ප්‍රධාන ආරම්භකයෝ? මානව හිමිකම් වර්තමාන ලෝකයට කොච්චරක් වැදගත් වෙලා තියෙනවද? මේ ආදී කරුණු රාශියක් අපි අද කතා කරා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් කරුණු ගොඩක් ඔයගොල්ලන්ට ගේන්න මට හැකි වුණා කියලා. ඉතින් ඔයගොල්ලොන්ගේ අදහස් පළ කරන්න කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඔයගොල්ලොන්ගේ අදහස් දාන්න මොනවාද තව එකතු වෙන්න ඕන දේවල් තියෙනවද නැත්නම් මට කියන්න බැරි වෙච්ච දේවල් තියෙනවද? ඒ වගේම ඉස්සරහට කතා කරන්න ඕන විශේෂ මාතෘකා මොනවාද කියලා පොඩ්ඩක් ලියලා දාන්න. අපි කතා කරමු. එකින් එක පොඩ ඉස්සරහට යන් අපි. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. හැමෝටම ජය වේවා.